Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම වීඩියෝ එකේ කතා කරන්න යන්නේ if statement එක ගැන. කොහොමද අපි එකට pseudocode එකක් හදන්නේ, flowchart එකක් අඳින්නේ කියන එක. ඉතින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න කියලා මතක් කරනවා. හරි. අපි බලමු flowchart එක අඳින්නේ කොහොමද කියලා මුලින්ම. start කියලා අපිට flowchart එක start කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි input එකක් ගන්නවා get street number කියලා. ඊළඟට අපිට පුළුවන් check කරන්න මේ street number එක evenද oddද කියලා. හරි අපි හිතමුකෝ street number එක even කියලා. එහෙමනම් true වෙලා මේක direction කියන variable එක east bound වලට set වෙනවා. ඉතින් මෙතනදී විශේෂයෙන්ම මම කියන්න ඕනේ east bound එකට set වෙන direction කියන variable එක. එතකොට මෙතන තියෙනවා street number කියන්නේ variable එකක්. ඒත් එක්කම direction කියන්නේ තවත් variable එකක්. එතකොට මෙතනදී variables දෙකක් use කරලා තියෙනවා. හරි. එතකොට අපි හිතමුකෝ street number එක අපි දෙනවා කියලා 15 කියලා user. හරි 15 අපි බලනවා even number එකක්ද කියලා. 15 even number එකක් නම් අපිට පුළුවන් true side එකට යන්න. 15 කියන්නේ අත්‍තරම even number එකක් නෙවෙයි. ඒක නිසා අපි false side එකට යනවා. direction කියන value එක මේ variable එකේ value එක west bound කියලා set කරන්න කියනවා. එතකොට මෙතනදී මොකද්ද වෙන්නේ? direction කියන variable එක ඇතුලේ west bound කියන එක store කරගන්නවා. ඊට පස්සේ අපි print statement එකට යනවා. අපි හිතමුකෝ අපි දෙන්නේ 16 කියන එක කියලා street number එක විදියට. එතනදී street number කියන්නේ even number එකක්. එතකොට true කියන side එකට ගිහිල්ලා direction එක ඇතුලේ අපි east bound කියන එක තමයි set කරගන්නේ. ඊට පස්සේ ඒක තමයි අපි print කරන්නේ. print එකෙන් පස්සේ stop වෙනවා loop එක. හරි මෙතනදී විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි අපිට එක input එකකින් true එකේ false එකකින් ඇතුලේ තියෙන statement දෙකම print කරන්න බෑ. එක්කෝ east bound එක්කෝ west bound තමයි අපිට print කරන්න පුළුවන්. ඉතින් statement එක අපි පාවිච්චි කරන්නේ ඇත්තටම decision එකක් ගන්න. true නම් මේ දේවල් ටික වෙන්න ඕන, false නම් අනිත් දේවල් ටික වෙන්න ඕනි කියන decision එක ගන්න තමයි අපි statement එකක් ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ. ඉතින් අපි ගියොතින් pseudocode එකට. pseudocode එකේදී බලන්න begin කියලා අපි පටන් ගන්නවා read street number. එතකොට street number කියලා කියන්නේ variable එකක්. ඒක අපි read කරනවා. එතකොට get street number, read street number එතන keyword දෙක මොකක් use කරත් ගැටලුවක් නැහැ. ඔයගලන්ට මතක ඇති කලින් වීඩියෝ එක බැලුවා නම් මම keywords ගැන කතා කරා pseudocode වලදී. මොනවද අපිට පාවිච්චි කරන්න පුළුවන් keywords කියන එක. ඉතින් ඒ වීඩියෝ එක ඔයා තාමත් බලලා නැත්නම් ඒ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. හරි. අපි බලමු දැන් ඊට පස්සේ read කරගත්ත street number එක ඊළඟට if එකෙන් check කරනවා street number එක mod කරාම බිඳුවද කියන එක. ඉතින් මෙතන modulus function එක තමයි අපි use කරන්න ඕනේ. ඔයාලට ඕන නම් මේක mod කියලා ලියන්නත් පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. street number එක අපි හිතමුකෝ 15 කියලා. 15 mod 2 equal 1. මොකද්ද මේ ලිපේ? 15 mod කරනවා දෙකෙන්. 15 දෙකෙන් බෙදලා ඉතුරු වගේ තමයි අපි ආන්සර් එක විදිහට ගන්න. එතකොට අපි හිතමුකෝ 16 mod කරා අපි දෙකෙන් කියලා. එහෙනම් උත්තරේ මොකක්ද වෙන්නේ? බිඳුවයි. මොකද 16 දෙකෙන් බෙදුවම ඉතුරු බිඳුවයි. ඒකද දැන් අපි මෙතන බලන්නේ street number එක දෙකෙන් mod කරාම බිඳුවද කියන එක. ඔයාලට මේ division mark එක වෙනකොට mod කියලා දාගන්න. එතකොට ඒක වඩාත් පැහැදිලි. එතකොට street number එක mod කරාම දෙකෙන් බිඳුවද කියලා බලනවා. බිඳුව කියලා කියන්නේ එහෙනම් even number එකක් කියන එකනේ. එහෙනම් true side එකට තමයි යන්නේ. එහෙනම් අපි direction එක set කරනවා east bound වලට. else වලින් අපි කරන්නේ එහෙමත් නැත්තම් if එක ඇතුළට යන්නේ හැම වෙලේම statement එක true නම්. ඉතින් මෙතන තියෙනවානේ condition එකක් street number mod 2 equal 0. එතකොට මේක 0 නම් තමයි direction එක east bound වලට set කරන්නේ. එහෙම නැත්නම් මෙතනින් කෙලින්ම මෙතනට පයින්නවා. ඇතුළට යන්නේ නැහැ. හැම වෙලේම indentation එකකින් ඇතුළේ තියෙන ඒවාට execute කරන්න යන්නේ
ස්ටේට්මන්ට් එකේ තියෙන කන්ඩිෂන් එක true නම් විතරයි. එතකොට false නම් ඩිරෙක්ෂන් එක දැන් false නම් අපි මේක ඇතුළට යනවා ඩිරෙක්ෂන් එක අපි සෙට් කරනවා west bound කියලා. හරි ඊළඟට end if එකට එනවා. end if එකෙන් ඊළඟ ස්ටේට්මන්ට් එකට යනවා display direction. එතකොට output එක west bound කියලා output වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි සරලවම if ස්ටේට්මන්ට් එකෙන් සිද්ධ වෙන්නේ. if එක ඇතුලේ තියෙන කන්ඩිෂන් එක true නම් අපි east bound කියලා variable එක direction කියන variable එකට set කරනවා. ඒක එහෙම නැත්නම් කියන්නේ false නම් direction කියන variable එකට අපි value එක set කරනවා west bound කියලා. ඊළඟට if statement එක end කරලා අපි display කරනවා direction කියන variable එක ඇතුලේ තියෙන value එක. ඉතින් අතරම ඕක තමයි මෙන්න මේ flowchart එකෙන් සහ pseudocode එකෙන් පෙන්නලා තියෙන්නේ. if statement එක කොහොමද පාවිච්චි වෙන්නේ කියන එක. ඊළඟට අපි කතා කරමු for loop එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් for loop එකේ නම් මෙතනදී අපි අරගෙන තියෙනවා array එකක් right array එකක් අරගෙන තියෙනවා. එතකොට මේ array එකේ store කරලා තියෙනවා 1 to 5 right ඊළඟට මෙතන අපිට තව තියෙනවා num කියලා variable එකක්. num කියන variable එක බලනවා last num එකද කියන එක. ඒතර num කියන variable එකට මේ array එකේ තියෙන values එකින් එක දෙනවා. පළවෙනි වටේදී num සමානයි 1යි. දෙවෙනි වටේට යනකොට num කියන එක 2 වෙනවා. තුන්වෙනි වටේදී num කියන එක 3 වෙනවා. ඒක වෙන්න මෙතනින් assign next number as num කියලා කියනවා. ඒතර num එකෙන් බලනවා 5 වලට ආවම මේක last number එකද? ඔව්. ඔව් වුණ ගමන්ම statement එක කෙලින්ම end එකට යනවා. හැබැයි num කියන්නේ last number එක නෙවෙයි නම් print කරනවා number එක. කියන්නේ 1 2 3 4 5 කියන values පහම print වෙනවා. right අපි ඒක පොඩ්ඩක් බලමු මේ pseudocode එකේ කොහොමද කරන්නේ කියලා. get num කියන එක අපි number කියන එකේ number එක අරගෙන num කියන variable එකට store කරනවා. ඊළඟට බලනවා for num less than or equal 5 do. මේකේ අපිට ඕනනම් ලියන්න පුළුවන් මේක වෙනුවට for num is not the last number. last number එක නෙවෙයි නම් මේක execute කරන්න. මේක last number එක නම් end කරන්න. දැන් මෙතන බලන්න 5ට අඩු නම් මං කියනවා execute කරන්න do. හරි 5ට අඩු නම් do. මොනවද කරන්න කියන්නේ? display num කියන එක print කරන්න කියන එකයි කියන්නේ. ඒකෝර මෙතන ඔයාලට මේක ඕනනම් ලියන්න පුළුවන් මේ statement එක second statement එක වෙනකොට for num is not the last number do. last number එක නෙවෙයි නම් කරන්න. ඒ කියන්නේ මොනවද කරන්න කියන්නේ? display කරන්න number එක. ඉතින් ඔන්න ඕක තමයි for statement එකෙන් කරන්නේ අපි. for loop එකක් ඇතුලේ condition එක satisfy වෙනකම් අපි මේක repetitively run කරනවා. right condition එක satisfy වෙනකම් අපි මේක repetitively run කරන එක තමයි කරන්නේ. ඉතින් for loop එකක් ගත්තම ඔයාට හිතන්න ඔයාට එකේ ඉඳන් 100ට print කරන්න ඕනේ. කොහොමද ඔයා ලියන්නේ? මම ලියනවා මෙන්න මෙහෙම begin අපි I කියන එක සමානයි මම මේක මේ variable එකක් declare කරන්න 0 කියලා. ඊළඟට මම දානවා for I less than or equal 100 do. මොනවද කරන්නේ? display I ඊළඟට ලියනවා I සමානයි I plus 1. ඊළඟට මම ලියනවා මේක ඉවරයි end කියලා. මොකද්ද මේ කරලා තියෙන්නේ? I කියන එක බිඳුවට set කරගන්නවා. ඊට පස්සේ මේ condition එක true වෙනකන් මේක යනවා. ඒ කියන්නේ condition එක true වෙන තාක්කල් I print කරනවා. I එකකින් වැඩි කරනවා. I print කරනවා. ඒතර කොතනදී හරි I 100 වුණාට පස්සේ 100ක් print කරනවා. 101 වුණාට පස්සේ මේක කෙලින්ම පනිනවා end වලට.
එතකොට මේ condition එක false වෙනකම් මේ condition එක false වෙනකම් මේක ඇතුලේ තියෙන අයව රන් කර ඉන්නවා. අයව print කරනවා අයව එකකින් වැඩි කරනවා. ආයෙ අයව condition එක check කරා අයව print කරා අයව එකකින් වැඩි කරා ආයෙ condition එක check කරා. ඔන්න ඔය විදිහට තමයි මේක execute වෙන්නේ. ඉතින් මම හිතනවා මට for loop එක ගැන පැහැදිලි ඇති කියලා. අපි කොහොමද execute කරන්නේ මේ loop එක කියන. හරි. ඊළඟට අපි යමු while loop එකට. ඒතර while loop එකේදී start කරලා පටන් ගන්නවා. variable එක set කරලා තියෙනවා. ඔයාට පේනවා. variable එක අපි set කරලා තියෙනවා j සමානයි ඍණ 5ට. ඊළඟට අපි check කරනවා j ඍණ 5ට j බිඳුවට වඩා පොඩි හෝ සමානද? පොඩිනේ. එහෙනම් true. j ව print කරනවා. ඒ කියන්නේ ඍණ 5 print කරගන්නවා. ඊළඟට එකක් එකතු කරනවා. right? අපි මේක යන විදිය බලමු. ඍණ 5 ඔන්න print කරනවා. ඊට පස්සේ එකක් එකතු කරනවා. ඒ කියන්නේ ඍණ 4යි. ඍණ 4 කුඩයිද බිඳුවට වැඩි? ඔව්. එහෙනම් ඍණ 4 print කරනවා. ඊළඟට එකක් එකතු කරනවා. ඍණ 3යි. ඍණ 3ත් print කරගන්නවා. ඍණ 2ක් print කරනවා. ඍණ 1ක් print කරනවා. බිඳුවක් print කරනවා. මොකද බිඳුව සමානයි බිඳුවට. එහෙනම් true. ඊළඟට බිඳුව තමයි j දෙන්නේ. බිඳුවයි 1යි 1යි. හරි. එක කුඩයිද බිඳුවට වඩා ධන එක නැහැ. එහෙනම් false වෙලා මේක end වෙනවා. ඔන්න ඔහොම තමයි while loop එකක් යන්නේ. while loop එක ටිකක් වෙනස්. while එකෙන් check කරනවා හැම වෙලේම repetitively run වෙන ගමන් check කරනවා condition එක. හරි අපි යමු මේකේ pseudocode එක කොහොමද දෙන්නේ කියලා බලන්න. j ඍණ 5 කියලා දාගෙන තියෙනවා අපි. while loop එකට වෙලා තියෙනවා while j සමානයි හෝ කුඩයි බිඳුවට. එතකොට j බිඳුවට වැඩි කුඩා හෝ සමානයි නම් මේක ඇතුලේ තියෙන ඒවා තමයි execute කරන්න කියන්නේ බෙදෙනවා. j ව display කරනවා j එකකින් වැඩි කරනවා. එතකොට අපි දන්නවා දැන් කොයි වෙලාවක හරි මෙන්න මේ condition එක false වෙනවා. false වුණ ගමන්ම මෙන්න මෙතන end while එකට එනවා. end while එකෙන් මේක end වෙනවා. එතකොට මේ condition එක true වෙන තාක්කල් තමයි j ව display කරලා j එකකින් වැඩි කර යන්නේ. ඇතුලේ තියෙන indentation එක ඇතුලේ තියෙන ඒවා run වෙන්නේ condition එක true වෙන තාක්කල් පමණයි. ඉතින් මේක තමයි while loop එකෙන් වෙන්නේ. එතකොට අපි 100ට print කරන්න ඕනේ. එකේ ඉඳලා 100ට print කරන්න ඕනේ. හරි අපි කොහොමද කෝඩ් එක ලියන්නේ? දැන් මම කලින් කරා for loop එකෙන් දැන් මම while loop එකෙන් loop body එක විතරක් ලියන්න. මම ගන්නම් i කියලා variable එකක් i බිඳුවයි. ඊළඟට මම දානවා while I less than or equal 100. Display I. ඊළඟට කියනවා I සමානයි I ධන 1. ඊළඟට end while end කරන්න පුළුවන්. හරි while loop එකෙන් අපි එකේ ඉඳලා එහෙම නැත්නම් බිඳුවේ ඉඳලා 100ට print කරගන්න ඕන ඔය විදිහටයි. ඕක තමයි pseudocode එක. හරිම ලේසියි. මේක ලොකු logic එකක් නැහැ. ඇත්තටම මේ pseudocode හරිම ලේසියි. හරියටම ඔයාලා basic එක ඔළුවට දාගන්න. ඊළඟට මම කතා කරන්න repeat until එක ගැන. repeat until එකේදී තියෙන විශේෂ කාරණයක් කතා කරන්න. මේ repeat until එකේදී මම මුලින්ම කියන්නම් loop එක අනිවාර්යයෙන්ම එකපාරක් හරි run වෙනවා. ඒ කියන්නේ එකපාරක් හරි මේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවා. කොහොමද ඒක වෙන්නේ? දැන් බලන්න condition එක එහෙම නැත්නම් මෙන්න මේ decision එක තියෙන්නේ අන්තිමට. උදාහරණයක් විදිහට කිව්වොත් මම start කරලා move forward කියන එක කියනවා. move forward කරන්නේ if i සමානයි 2ට නම්. i 2ද කියලා අපි බලන්නේ නැහැ මුලින්ම forward තමයි කරන්නේ. i 2 නම් මේක end කරන්න ඕනේ. i 2 නෙමෙයි නම් ආපහු move forward වලට යන්න. ඒතකොට ඕක තමයි මම මේ ලියලා තියෙන repeat until එකේ. මීට වැඩි ටිකක්ම හොඳ example එකකට යන්න. අපි හිතමු බිඳුවේ ඉඳලා 100ට print කරන්න ඕනේ. කොහොමද කරන්නේ? මම දාන්න i සමානයි
බිඳුවයි කියලා. හරි. ඊට පස්සේ මම දානවා repeat මොනවද මට කරන්න ඕනේ? මම දානවා display I සමානයි I ධන 1 until I less than or equal 100. ඔන්න ඕක ඊට පස්සේ මෙතන අන්තිමට ලියනවා end. මෙතන උඩින් දානවා begin. ඒතර ඔය තමයි බිඳුවේ ඉඳලා 100ට repeat until loop එකෙන් print කරන විදිය. හරි. එතකොට repeat until loop එකේදී මම කිව්වා condition එක සැරයක් හරි print වෙනවා කියලා. එතකොට මම මේකට ඔයාලට හොඳම example එකක් දෙන්න. මම කියනවා repeat මම කියනවා display x කියලා. අපි හිතමු අපි x ව 100යි කියලා දාලා තියෙනවා කියලා. x සමානයි 100යි කියලා. until x less than 90. හරි. දැන් මෙතනදී මොකද්ද වෙන්නේ? x 100යි repeat කරන්න කියනවා. display x. හරි. අපි display කරනවා x. අපි print කරනවා 100. මෙතනින් check කරනවා මෙතන end එක තියෙනවා. මෙතනින් check කරනවා x කුඩායිද 90ට වඩා. නෑ. එහෙනම් මේක ආපහු repeat වලට යන්නේ නැහැ. මොකද්ද වෙන්නේ? කෙලින්ම end එකෙන් ඉවර කරලා දානවා. condition එක අවසානයේ තියෙන නිසා උඩ තියෙන ටික run වෙනවා. condition එක false වෙන්න පුළුවන්. හැබැයි උඩ තියෙන condition එකට එන්න කලින් ඊට උඩින් තියෙන code ටික run වෙනවා. ඒක තමයි repeat until loop එකේ තියෙන විශේෂත්වය. ඉතින් මම හිතනවා ඔයගලට මේක ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා. මොකද මම බිඳුවේ ඉඳලා 100ට print කරන විදිය for loop එක, repeat until loop එක සහ while loop එක මේ තුනෙන්ම ඔයාලට කරලා පෙන්නන නිසා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ ඔයගලන් මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකට ඔයගලන් කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න, channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඔයගලන්ව හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්න. හැමෝටම සුබ දවසක්.